ඉතින් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මේ වෙද්දි මම මගේ YouTube channel එකේ මෙන්න මේ Mi Band 5 එකේ review එකක් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ wrist blood pressure monitor එකේ review එකක් කරලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් මගේ මේ videos දෙක බලපු කට්ටිය කියලා තිබුණා. මෙන්න මේ Mi Band 5 එකේ කොහොමද heart rate monitor එකේ එහෙම නැත්නම් heart rate sensor එකේ accuracy කියලා. ඉතින් මෙන්න මේකේ accuracy test එකක් කරන්න කියලා ගොඩක් දෙනෙක් කියලා තිබ්බා. ඉතින් මං ගාව මේ devices දෙකම තියෙන නිසා මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් රිවිව් කරන්න යනවා. එහෙම නැත්නම් ටෙස්ට් කරන්න යනවා. මෙන්න මේ Mi Band 5 එකේ මේක තමයි Mi ලගේ latestම බෑන්ඩ් එක. ඉතින් Mi Band 5 එක මීට පස්සේ තාමත් නම් බෑන්ඩ් එකක් ආවේ නැහැ Mi ලගේ. ඉතින් බලමු මේකේ කොහොමද heart rate accuracy එක. ඉතින් මෙයාලා කියලා තිබුණේ නම් previous bands වලට වඩා මෙන්න මේ Mi Band 5 එකේ heart rate accuracy එක ගොඩක් වැඩි කියලා. ඉතින් අපි ඒක compare කරලා බලමු කොහොමද මේ blood pressure monitor එකේ තියෙන heart rate sensor එක. ඉතින් එකෙන් ඇත්තරම මෙයාලා කියන තරම් මේ Mi Band 5 එකේ heart rate sensor එක accurate ද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු මේ accuracy test එකට. ඉතින් ඊට කලින් මතක් කරනවා තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් හැම පළයක් තියෙන උඩ subscribe කියන බටන් එක click කරලා ඊට අපේ තියෙන bell icon එක click කරලා my YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ videos ගොඩක් my YouTube channel එකේ තියෙනවා. internet money ගැන කතා කරලා තියෙනවා, product reviews ගැන කතා කරලා තියෙනවා, AdSense ගැන කතා කරලා තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් තියෙන. ඉතින් ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයා මේ වගේ දේවල් වලට ඉන්ට්‍රෙස්ට් නම් අනිවාර්යෙන් මේ videos උත් බලන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට වැඩි කතා නැතුව. right එහෙමනම් මං ගාව තියෙනවා මෙන්න Mi Band 5 එක. ඉතින් මම මේකෙන් ටෙස්ට් කරන්න යනවා කොහොමද මගේ heart rate එක කියලා අපි බලමු. right මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා heart rate කියලා. අපි බලමු heart rate එක. එක පාට ටෙස්ට් කරලා බලමු. right මම මේ විදිහට blood pressure monitor එකත් බඳ ගන්නවා. මෙන්න මේ විදිහට. right අපි දෙකේම heart rate එක measure වෙන්න දාමු. Mi Band 5 එක කියන විදිහට මගේ heart rate එක 93යි. අපි බලමු කොහොමද මේ blood pressure monitor එක අනුව ඇත්තට මගේ heart rate එක කියලා. ඉතින් පේනවා ඇත්තට මගේ heart rate එක 90යි. ඉතින් Mi Band 5 එකේ කියලා තිබුණ 93යි කියලා මට මතක විදිහට. ඉතින් පොඩි වෙනසක් තමයි තියෙන්නේ. අපි අයිත් පාර ටෙස්ට් කරලා බලමු දෙවෙනි වතාවටත් කොහොමද accuracy එක කියලා. මේ වතාවේදීත් හරියටම blood pressure monitor එක කියනවා pulse rate එක මගේ 90යි කියලා. බලමු Mi Band 5 එක. ඉතින් Mi Band 5 එක කියනවා 92යි කියලා. ඉතින් ඔයාලට පේන මේ දෙක අතරේ වැඩි වෙනසක් නැහැ. කියන්නේ ගයන් එකක් හෝ දෙකක්
3ක් ඔය වගේ වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් අපිට කියන්න පුළුවන් ඇත්තටම මේ බෑන්ඩ් 5 එකේ heart rate monitor එක එහෙම නැත්නම් pass rate monitor එකේ accuracy එක ගොඩක් මෙයාලා improve කරලා තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ දේ තමයි මට ඔයාලට මේ ටෙස්ට් එකේදී පෙන්වන්න ඕන උනේ. ඉතින් මම මේ devices දෙකම recommend කරලා තියෙනවා. මේ දෙකම ඔයාලට buy කරන්න පුළුවන්. මම links පල්ලෙහා දාලා තියන්නම්. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ තුන හැමෝටම ගිහින් නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මම හැමෝටම reply කරනවා. ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.